ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ IT ලංකා 99 YouTube channel එකත් එක්ක. අපි අද කතා කරන්න යන්නේ විද්‍යුත් පතුම්පත්වල දෙවන කොටස ගැන. එහෙනම් අපි යමු අපේ පාඩමට. අපි හැමෝම දන්න self formatting tools ගැන තමයි අපි කතා කරන්න යන්නේ. එතකොට අපිට පළවෙනි කෝෂ හැඩසව් කිරීමේ මෙවලම නැත්නම් අපි කියනවා self formatting tool එක තමයි අපි කතා කරන font එක කියන එක. හරි. දැන් අපිට එක එක fonts බලා ගන්න පුළුවන් නේද? ඔව්. මේ එක එක වර්ගයේ fonts වර්ග තියෙනවා. මේ මෙතන බලා ගන්න පුළුවන්. අපි එකක් දාලා ඊටස් බලමු. හරි. අපි මෙතන බලමු. දැන් අපිට මේක අකුර select කරලා මම ඔයාලට දාලා පෙන්නනම් මේ එක එක font. හරි. මෙන්න මේ font එකේදී මෙන්න මේ විදිහ මෙහෙමත් අරගන්න පුළුවන්. අපිට එක එක විදිහට මේ font එක වෙනස් කරන්න පුළුවන්. මේක bold කරන්න. මෙන්න මේ විදිහට අපිට font රාශියක් දීලා තියෙනවා. අපිට මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. සිංහලට පරිවර්තනය කරන්න පුළුවන්. හරි. ඔයාලට මේ පේනවා ඇති. හරි. දැන් අපි බලමු ඊළඟ මෙවලම තමයි අපිට තියෙන්නේ size කියන එක. අපිට මේ වචන විවිධාකාර sizes වලට බලා ගන්න පුළුවන්. දැක්කනේ මේ වචනේ එන්න ලොකු වෙනවා. අපිට පොඩි කරන්න අපිට හැකියාව තියෙනවා. මේකත් self formatting tool එකක්. ඒ කියන්නේ කෝෂ හැඩසව් කිරීමේ මෙවලමක් තමයි මේ size කියලා කියන්නේ නේද? අකුරු වල ප්‍රමාණය වෙනස් කරන්න තමයි මේ size කියන එක දෙන්නේ. හරිද? හරි. ඊළඟට අපි බලමු bold කියන එක. ඒ කියන්නේ අකුරු තද පැහැ ගන්නවන්න තමයි මේ bold කියන icon එක දෙන්නේ. අපි ඒක ක්ලික් කරලා බලමු මොකද වෙන්නේ කියලා. තිබුණාට වඩා bold වුණා. ආ බලන්න ආයෙත්. දැන් අපි බලමු මේක bold වෙලානේ තියෙන්නේ. අපි ලියමුකෝ ආයෙත්. කරා අපි normal අකුරු වලට දාගමු මේක. හරි. මේක දැන් bold වෙලා තියෙනවා. bold එක අයින් කරමු. හරි. දැන් අයින් කරලා තියෙන්නේ. අපි ආයෙත් ලියමු. font size එක. අපි මේක bold කරමු. මේ B කියන අකුර ක්ලික් කරාම bold කියනවා. හරිනේ. දැන් මේ bold වෙලා තියෙනවා. අපි මේ අකුර ඇල කරගන්න ඕනේ. එහෙමනම් අපි මොකද පාවිච්චි කරන්නේ? අපි මේ ඇල කරන්න ඉතලි පාවිච්චි කරනවා. දැක්කනේ? ඇල වුණා අපේ අකුර. ඒ වගේම යටින් ඉරක් අඳින්න ඕන නම් අපි මේ underline කියන icon එක භාවිතා කරනවා. දැන් යටින් ඉරක් අඳින්න අපි භාවිතා කරලා තියෙනවා මේ underline කියලා. දැන් අපි බලමුකෝ. දැන් මේක ක්ලික් කරාම underline වෙනවද කියලා බලන්න. හරි. මේ අයිත් underline වුණා. දැක්කනේ? මේකටත් බලන්න. underline කරන්න පුළුවන්ද කියලා. හරි. ඒක underline වෙලා. හරි. ඊළඟට අපිට පුළුවන් පාට යොදන්න. අපි මේ සෙල් එකකට පාට යොදන්න පුළුවන්. මේකෙන් පාට යොදත හැකි. එක විදිහ පාට යොදන්න පුළුවන්. අපි මේකට කියනවා fill color කියලා. fill color එකෙන් අපිට අවශ්‍ය විදිහට පාටවල් යොදන්න පුළුවන්. more colors තියෙනවා. අපිට මේකෙනොත් පාට යොදන්න පුළුවන්. හරිනේ? හරි. ඊළඟට අපිට මේ අකුරු වලට පාට යොදන්න
අපි දැන් අකුරු වලට පාට යොදමු. අකුරු දැන් රතු පාට වුණා. අපිට අවශ්‍ය පාටවල අර විදිහටම අරගත්ත හැකි. ඒකෙත් තියෙනවා morphil color කියලා. අපිට ඒකෙනොත් colors යන්න පුළුවන්. හරි. තව හැඩසව් කිරීමේ මෙවලමක් තමයි මේ border කියලා කියන්නේ. ඒක පොඩක් බලමු. අංක වාගේ අපි අංක ටිකක් ලියාගෙන යමු. මේ ටික මෙහෙමම copy කරමු. අපි දැන් copy කරමු මේ ටික. අපිට borders ටිකක් ඇඳ ගන්න ඕන හින්දා අපි border එක ඇඳගමු. අපි මේ හරි අපිට දැන් ඕනේ මේ ඔක්කොටම border එකක් ඇඳ ගන්න. මේ ඔක්කොම select කරමු. අපිට මේකට border එකක් ඇඳනවා. අපිට විවිධ වර්ගයේ borders බලා ගන්න පුළුවන්. අපි all border කරලා බලමු. හරි. දැන් මේ හැම එකකම වටේටම all border එකක් ඇඳලා. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට thick borders තරමක් ඝනකම border එකක් outside border එකක් දාගන්න. දැන් ටිකක් ඝනකමට ආවා. මේ විදිහට ඔයාලට පුළුවන් විවිධ වර්ගයේ borders තෝරගන්න මේකේ. හරි. ඊළඟට අපි බලමු එතෙල්ල කිරීම සහ ස්ථානගත කිරීමේ මෙවලම් අපි කියනවා මේකට ඉංග්‍රීසි වලින් නම් alignment and positioning tools කියලා නේද? alignments and positioning tools කියලා කියනවා. හරිද? හරි අපි බලමු. alignment කරන්නේ කොහොමද කියන්නේ? දැන් අපිට ඕනේ මේ ටික alignment කරන්න. අපි මේ ටිකත් ඔක්කොම ක්ලික් කරගෙන අපි මේක alignment කරමු. වමට alignment කරනවා නම් මේකෙන් කරන්න. හරි. දැන් වමට alignment උනා වලට පේනවා ඇති. ඊට පස්සේ අපි කියන දකුණට alignment වෙන්න ඕන නම් අපි මේකෙන් කරනවා. හරි. දකුණට alignment උනා. මැද තියෙන්න ඕන නම් අපි මේක දැම්මහම මැද alignment වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ icon එක තමයි අපි කියන්නේ left align කියලා. ඊට පස්සේ මැද තියෙන එක තමයි center align එක. මේ අයිනේ තියෙන එකට අපි කියනවා right align කියලා. ඒ වගේම අපිට මේ ඉහළට පහළට ගන්න පුළුවන් මේක මෙහෙම වෙන්නේ නැහැ. අපි මේකට කියනවා top එක, middle එක සහ bottom එක කියලා. ඒ වගේම අපිට මේ දිශාන්තය වෙනස් කිරීමට නැත්නම් orientations වලට ගහමු my account කියලා type කරාට පස්සේ දැන් මේකේ දිශාන්තය අපිට වෙනස් කරන්න නම් අපි මේක අපි select කරමු. අපි මේක wrap text. හරි wrap text කරාම දැක්කන වෙන දේ wrap text කියලා කියන්නේ කෝෂය තුල වචන ගොනු කරන්න තමයි මේ wrap text එක තියෙන්නේ. ඒ වගේම දැන් අපි මේක orientation කරන්න ඕන නම් දිශාන්තය වෙනස් කරන්න ඕන නම් අපිට පුළුවන් මේකේ දිශාන්තය වෙනස් කරන්න. මෙන්න මේ විදිහට අපිට එක එක ආකාරයට මේ දිශාන්තය වෙනස් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා කොටු කිහිපයක් එක් කොටුවක් ලෙස සලකන්න තමයි මේ අපි මේ කතා කරේ. ඊපස්සේ කොටු කිහිපයක් එක් කොටුවක් ලෙස සකස් කිරීමට සහ මැදට එකල කිරීමට තමයි අපි merge and center කියන එක ගන්න. මේ තියෙන්නේ merge and center. හරිද? හරි. අපි merge and center බලමු.
හරි. දැක්කනේ merge and center. අපි මේ set එකටම ඔක්කොටම කරමු. merge and center. merge and center. හරි. මේ ටික තමයි අපිට කතා කරන්න තිබ්බේ. එහෙනම් අපි එකෙන්ම තානගත කෝෂය ඇති දත්ත වර්ගයට අනුව හැඩ සව් කිරීමේ මේ වෙලාවම අපි මේකට ඉංග්‍රීසි වලින් කියනවා number formatting tools ගැන තමයි කතා කරන්න යන්නේ. අපි බලමු මේ තියෙන number formatting tools අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඒක general, number, currency, accounting, short date, long date, time, percentage, fraction, scientific මේ හැමදේම මේකේ තියෙනවා. හරිද? ඒ වගේම අපි බලමු මේ number කියන එක. number කියලා කියන්නේ මොනවද? අංක. ඒ කියන්නේ 10, 25, 100, 1, 2, 3 මේ හැමදේම numbers. එතකොට අපිට currency එකක් ඕන නම් rupees ගන්න පුළුවන්, dollar, yen මේ හැමදේම මෙතනින් අපිට select කරගන්න පුළුවන්. accounting ගත්තාම අපිට මේ විදිහට ගන්න පුළුවන්. short කියලා කියන්නේ කෙටි දින. කෙටි දින කියලා කියන්නේ month එක date එක years ගන්න කෙටි දින වලට. දැන් අපි long date කියන්නේ අපි සවිස්තර කරන දින. ඒ කියන්නේ Tuesday, February. දැන් අපි මෙහෙම කියමුකෝ මෙන්න මේ දිනේ අපිට ඕනි 2018 දෙවනි මාසේ 25 වෙනිදා. එතකොට අපි මේක සවිස්තරව ලියන්නේ කොහොමද? 2018 February 25 මේක මොන දවසක්ද කියලා හිතනවා. ඒ කියන්නේ මේක බ්‍රහස්පතින්දා දවසක් නම් අපි කියනවා ඒක බ්‍රහස්පතින්දා දවසක මේ හැමදේම කරනවා. ඒ වගේම වෙලාව ලියන්න ඕන නම් මේකේ. ඒ වගේම අපිට percentage ගන්න, එතන ප්‍රතිශත, ඒ වගේම භාග, විද්‍යාත්මක අංකන මේ වගේ දේවල් මේ හැමදේම අපිට මෙතන කරන්න පුළුවන්. අපි මේ apply කරලා අපි ඔක්කොම සිලෙක්ට් කරගන්න ඕන. හරි. මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ අපි මේකට add කරමු number කියන එක. දැන් number කියන එක add කරාම මෙන්න මේ විදිහට අපිට දකින්න පුළුවන්. හරි. අපි කන්ට්‍රෝල් කරමු. ආයෙත් අපි තියෙන විදිහටම ආවා. අපි ඊළඟට බලමු අපි currency කියලා කියන්නේ. එතකොට මේක හරි. අපි ආයෙත් ඒකත් undo කරමු. ඊට පස්සේ accounting આવત අර ඒ විදිහට තමයි වැටෙන්නේ. ඊට පස්සේ දැන් අපේ dates නෝනේ නේද? percentage ගත්තාම ඊට පස්සේ fraction විදිහට fractions අපේ scientific විදිහට අවශ්‍ය ගන්න විදිහට ආයෙත් අපි normal text බවට පත් කරගත්තා. මේ විදිහට ඔයාලට මේක වෙනස දකින්න පුළුවන්. ඒ වගේම මේ තියෙන icon එක තමයි අපි කියන්නේ මුදල්. නැත්නම් අපි මේ currency වලට භාවිතා කරන්න මෙන්න මේ icon එක. ඊට පස්සේ හරි. ඊළඟට ප්‍රතිශත වලට භාවිතා කරනවා අපි මේ icon එකත්. ඊට පස්සේ මේ icon එක මේ විදිහට භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ දශම ස්ථාන අඩු වැඩි කිරීමට තමයි මෙන්න මේ icon එක දීලා තියෙන්නේ. දශම ස්ථාන තියනවා නම් අපිට අඩු වැඩි කරන්න තමයි හරිද? අපි මේ ගන්න දශම ස්ථාන නැහැ. අපි දශම ස්ථානත් එක ලියලා බලමු. ටයිප් කරමු.
අපි බලමු දශම ස්ථාන අඩු වැඩි කරන්න තමයි අපිට මේක දීලා තියෙන්නේ. මොකක්ද හරි වුණා. හරි කොහොමද මේක දීලා තියෙන්නේ අපිට දශම ස්ථාන අඩු වැඩි කරගන්න. හරිනේ. හරි. අදට අපේ පාඩමේ දෙවන කොටස මෙතනින් නිමවටපත් වෙනවා. ඔයාලට මේ පාඩම පිළිබඳව මොනව හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මේ වීඩියෝ ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.